කොහොමද යාළුවනේ අද මම මේ වීඩියෝ එකෙන් ගන්නේ ඔයාලට කොහොමද ඔයාලගේ PC එකට Microsoft Teams software එක download කරලා install කරගන්නේ කොහොමද අපි බලමු Chrome browser එක open කරලා type කරමු download MS Teams කියලා ඔයාලට එනවා පළවෙනි link එක Microsoft එක ඒ link එකට යන්න ඊට ඔයාලට තියෙනවා මෙතන option දෙකක් download for desktop download for mobile කියලා අපි අපේ PC එකට download කරන ඉඳලා download for desktop account ගිහිල්ලා ඔයාලට පුළුවන් download කරගන්න ඔයාගේ family එකට ඔයාලට නැත්නම් school එකේ work එක මම මගේ මේක download කරන්න මගේ school work එකට එනවා school එනවා ඔයාලගේ setup එක download වුණා ඊට පස්සේ setup එක run කරන්න දැන් අපේ setup එක run වෙන්න පටන් ගත්තා එතන පේනවා ඇති loading එක වෙනවා යටින් හරි ඊට පස්සේ අපේ Teams එක download වෙලා install වෙලා ඉවරනවා ඊට පස්සේ මෙතන පෙන්නනවා මගේ account එක ඔයාලට පුළුවන් ඔයාගේ account එක add කරලා මේකේ දැන් මේ මට ඕනේ මේ account එක නෙවෙයි මට වෙන account එකක් add කරන්න ඕනේ ඉතින් මම යනවා use other account කියලා ඊට පස්සේ Microsoft sign in process එක යනවා ඊට පස්සේ ඔයාට add කරන්න ඕනේ email එක ඔයා මෙතන type කරන්න ඊට පස්සේ ඔයාගේ password එක kalau oke kan ada දැන් අපේ Microsoft Teams එක setup කරලා ඉවරයි install කරලා download කරලා ඔක්කොම setup කරලා ඔන්න open වුණා